කලා කියලා සාදරයෙන් ආදරයෙන් පිළිගන්නවා ගේමින් විත් සැනි YouTube channel එකට. හරි බං, ඉතින් අද තියෙන්නේ මට පියුම් බෙදන්න. මං පියුම් ජොබ් එකක් අලුතෙන් පටන් ගත්තා. පොඩ්ඩක් අඩු පඩියෙන් වැඩි පොලියක් දාගන්න පුළුවන් විදිහට. මොකද ගෙදර නම් අමුතු ගුප්ත ගතියක් තියෙන සුනිල් සීයාගෙන්. බලමු ඉතින් කැසල් කියලා කපුට පියාඹනවා. මුගේ සුපිරි ග්‍රැෆික් පාරක් තියෙනවා. කොයි බං බෙල් එක? මට පර කපුටා. හරි ඉතින් සුනිල් සීයා ගේ ඇසට ඇදලා ගත්ත නේද? උගේ පියුම් පෙට්ටියක් නෑ. පොඩි ලැග් එකක් යනවා ගේම් එකේ, ඉතින් ගණන් ගන්න එපා. දැන් අපිට තියෙන්නේ යතුරක් හොයාගන්න. ඉතින් ලැග් වෙලා තියෙන්නේ පොඩ පොඩ දන්නේ නැද්දි. යතුර හොයාගමු ඉස්සරවම. මේක කොහොමත් විනාඩි 3-4කින් ඉවර කරන්න බලමු අපි මේ ගේම් එක. මේ ලොකර් වල අනිවාර්යෙන් බලන්න ඕනි. මේ කාමරේ කොහොමත් නෑ. ඒ යතුර පොඩ්ඩක් බලන්න සුනිල් සීයා සල්ලිකාරයා. පොර හැමතැනම ගිය හැමතැනම සල්ලි දාලා තියෙනවා, සල්ලි වැටෙනවා. ඉතින් අනිවාර්යෙන් මෙන්න මේ කාමරේ නැත්තම් උඩ තට්ටුවේ තමයි යතුර තියෙන්නේ. මට යතුර හම්බුණා ඉතින් එකපාරින්. ලැග් වෙනෝ. හරි හරි. ඔව් වගේ නෑ. මේ කාමරේ නැත්තම් උඩ තට්ටුවේ ලොකර් දෙකක් තියෙනවා. ඒකේ තමයි අනිවාර්යෙන් මේ යතුර තියෙන්නේ. වෙන නෑ. උඩම තට්ටුවේ යන්න එපා. ඒකේ බලවට නෑ. අනිවාර්යෙන් මේ මේස උඩ නැත් තියෙනවා. දැන් හරි මේ කාමරේ බලන්න එපා. මේ කාමරේ වැඩක් නෑ. මේ කාමරේ කොහොමත්ම නෑ. දොර ඇරියා මෙන්න මෙතනින් අතුලට යන්න ඕනේ. ඊට පස්සේ මේ රතු පාට එළිය දිගේ උඩට ගිහිල්ලා උඩට යමු බලන්න අපි. බලමු මේකේ බලමු. නෑ මේකේ බලන්න ඕනේ නෑ එක්කෝ. අපි බලමු. දැන් මේ කාමරේ තමයි අනිවාර්යෙන් ඊළඟ යතුර තියෙන්නේ. මේකේ මේ විදියට ඉවර කරගන්න ඕන නම් මේ විදිහටම කරා නම් හරි. බලමු මේ ලොකර් එකේ ඇති. අම්මට බං කිව්වේ සල්ලිකාරයා කියලා. පොර සල්ලිකාරයා. අම්මට යතුරු හම්බුණා ගයිස් ගයිස් යතුරු හම්බුණා. ආ ඉතින් මේ කාමරේ බලන්න දෙයක් නෑ මට. ඉතින් මං යතුරු හොයාගත්ත එකපාරින්ම. මේ කාමරේ තමයි අනිවාර්යෙන්ම තියෙන්නේ කොහොමත්. හරි අපි යමු. අම්මට සුනිල් සීයා යනවා. සුනිල් සීයා බලහංකො කොරවක් එක්ක හැදිලා වගේ. කොරට කොරව කුරව වගේ. හැරමිටියත් අතේ තියාගෙන. මුගේ ගෙදර මෙන්න මේ වගේ කැඩිච්ච තැනක් තියෙනවා. මෙතනින් ඔය ඩෙස්ක් එක උඩටම පැන ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ යතුරින් ඔය ඉබ්බා අරින්න ඕනේ. ඊට පස්සේ දොර ඇරපු ගමන් පනින්න ඕනේ. මට දොර හිර වෙලා පියුම් පෙට්ටිය මෙතන වැටිලා. අනේ සුනිල් සීයා ගන්නකෝ. සුනිල් සීයා ගෙදරින් නම් පැන ගත්තා. අම්මට බෙල්ල මිරිකනෝ. අයියෝ මෙන්න බෙල්ල මිරිකනවා. අම්මට සුනිල් සීයා වැද ගන්න. අනේ පලයන් සුනිල් සීයා යන්න. උගේ වැටත් ගලවගෙන අපි යන් දුවගෙන. ලයික් පාරකුත් දාලා සබ්ස්ක්‍රයිබ් පාරකුත් දාගෙන යන්න කොල්ලෝ කෙල්ලෝ සෙට් එක. හරි බං ඉතින් බොක්කලා බොක්කිලා ඉවරයි අපේ ගේම් ප්ලේ එක. තවත් අලුත්ම අලුත් හොරර් ගේම් එකකින් අපි හමු වෙමු.